ගෝටාගෝගම බලන්න මේක තමයි ගෝටාගෝගම ආර්ට් ගැලරි එක ඉන්ට වෙනකොටම කියන්නේ මේ තරුණ පිරිස් විසින් නිර්මාණය කරන ලද චිත්‍ර ශේෂ්ත්‍රයේ නිකන නවුන ඔවුන්ගේ හැකියාවන් දක්ෂතාවයන් බලන්න පුළුවන් මේ දේවල් වලින් නිකන් නරබෝ මේ කාලේ පාදමල නැති බව තේනවා මම දැක්කම මේ වගේ දේවල් නිර්මාණය කරන්න හැකියාවක් තියෙන තරුණ තරුණියන් ඇත්තටම පාර්ලිමේන්තු රජය මොන තරම් වෙනසක් වේද කියලා හැමෝටම තේරෙනවා නේද ඉතින් මේ වගේ තරුණ පිරිසක් පාර්ලිමේන්තුවට යවල අලුත් දේවල් පටන්න පටන්න පුළුවන් අලුත් විදිහට වැඩ කරන්න පුළුවන් අලුත් දේවල් නිර්මාණය වේවි මේ වයසක 65 වෙනකොට ආද පෙන්ෂන් දීලා ඒ ළමයින්ට දෙනවන අවස්ථාවක් දෙන්නතර හැල්සල මේ දේවල් නිර්මාණය කරමු කියලා තියෙනවා වගේ सक जीवित गुंदे साल जीवित निरपाक्षिक अर्गले वेदन मे रमाय अर्गल वेदन प्रधान मे प्लास्टिक बोतल मे अर्गले रमाय निर्माण करें मार्ग में दीन वायसे कट्टी मे वे अदास कट्टी धनगा මේ අරගල කරුවන්ට අවස්ථාවක් දීලා මේවැන් පිට වෙලා යන්න ලෝකකමට බලතන්හාවට හම්බ කරගන්න කියන කෑදර කනට මේව රැම්බේජයට වැඩන්නේ අලුත් අදහස් කියන